ආ එයාට hina වෙන්න බෑ. ඊළඟ පුතා එන hina වෙන්න. යනවා බලන්න. ඔහොම hina වෙලා මට තව hina. ඔය hina. හිතේ තියන් hina වුණේ. ආ තියන් හිතේ තියන් hina වුණේ. එන තව පුතෙක් කෙනෙක් hina වෙන්න. ආ තව චූටි පුතෙක් කෙනෙක් hina වෙන්න. ආ පුතා hina වෙයි ඈ ඔන්න බලන්න. ඊට පස්සේ අඬන්නේ. අර මයික් එකෙන් hina වෙනවද? මයික් එකෙන් hina වෙන්න ඕන. එක්ක එන්නේ අම්මා hina වෙන්න පුතා hina පුතාගේ තරමට පුතා hina ගියා. තුනයි. අයියෝ. ආරම්භ කරනවා සූදානම්ද ඔක්කොම? පොඩයි පොඩයි. හරිද? ආ හරි හරි. 1යි 2යි 3යි. හෙමින් එන්න හෙමින්. හරි හරි. අద్భుත මම හිතන්නේ ඇල්ලුවා ඇඳ අපි. මේව දෙකක් දෙන්න වෙනවා. 3යි. හරි හරි ඉක්මනට ඉක්මනට. දෙක තුන. මේ දෙක. දෙකයි දෙකයි තුන. මෙයා දෙක මෙයා. කලබල වෙන්න එපා මහත්තයෝ. තව යන්න මේ වැටෙයි ඈ. වතුර කාපට් එක ලිස්සයි. ඔය පොඩි පුතෙක් යනවා. පොඩි පුතෙක් යනවා. වැටුණා අල්ලගන්න. නැගිටින්න පුතේ. පොඩි පුතා නැගිට්ටා. අචින්තා. ඇයි? හරි හරි. රිදුනද? පොඩි බබාලා වැදලා දාන්න එපා. අර ලෝක හැපෙනවා. මොකෙන්ද ගෙනියන්නේ? ආ හරි. ඔය දැක්කේ නෑ නේ. ඔන්න ගන්න. මේ රෙදි කෑලි දාන්න. ඔය රෙදි කෑලි අරන් යන්නේ. රෙදි කෑලි අරන් යන්න පෙඩි. ඔක තන ගියා. මහන්සි.